ආයිබෝන් හැමෝටම අද අපි කතා කරන්නේ ෆ්‍රීලාන්ස් එකේ membership සහ reward system එක ගැන. අපිට පුළුවන් freelancer.com එකේ membership එකක් ගන්න. ඒ කියන්නේ එතනදී අපිට හම්බ benefits තමයි අපිට bid ප්‍රමාණය වැඩිපුර හම්බ වෙනවා, අපිට projects hide කරන්න පුළුවන්, අපිට projects highlights කරන්න පුළුවන්. ඒ වගේ දේවල් අපිට මේකේ ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට අපි සාමාන්‍ය free membership එකේදී bid 8යි අපිට හම්බ වෙන්නේ. අපිට bid 1500ක් හරි bid කරන්න පුළුවන් විදිහට අපිට ගන්න පුළුවන් membership එක. එතකොට $5 membership, 10 membership, $25 membership මේ membership තියෙනවා. එතකොට ඔයාලා credit card එක link කරලා membership ගන්න පුළුවන්. නැත්නම් ඔයාලා payment දැන් මේ වෙනකොට ඇවිල්ලා තියෙනවනම් ඒ වලින් ස්වයංක්‍රීයව කැපෙන විදිහට membership ගන්න පුළුවන්. ඒ ගැන අපි කතා කරමු කොහොමද membership එක active කරගන්නේ කියලා. ඊළඟට අපි කතා කරනවා reward system එකක්. ෆ්‍රීලාන්ස් එකේ අපි කරන ක්‍රියාකාරකම් අපි බිඩ් කරනකොට අපිට ප්‍රොජෙක්ට් එකක් වින් කරාම අපි රිවිව් එකක් ආවම අපිට පේමන්ට් එකක් ලැබුණාම ඒ හැම දෙයකටම අපිට ලකුණු හම්බ වෙනවා. ඒ ලකුණු ආකාර දෙකකට ඒගොල්ලෝ බෙදලා තියෙනවා. එකක් gold අනිත් එක green. green වලින් වෙන්නේ green coins වලින් වෙන්නේ අපේ මේ site එකේ අපි ඉන්න මේ ලෝකේ රෙජිස්ටර් වෙලා ඉන්න ෆ්‍රීලාන්සර්ස් ලගේ අපි කී වෙනියටද ඉන්නේ කියලා අපව රෑන්ක් වෙනවා. දැන් මම හොඳම 100 ඇතුලේ ඉන්නවා. එතකොට අපි රෑන්ක් වෙනවා අපි කීයටද ඉන්නේ කියලා. ඒ වගේම gold coins වලින් අපිට පුළුවන් මේ site එකේ තියෙන features මිලදී ගන්න. exam එකක් අපිට කරන්න පුළුවන්. payment කරන්නේ නැතුව gold coins pay කරලා අපිට ලැබිච්ච ලකුණු pay කරලා අපිට එහෙම ගන්න පුළුවන් exam එක. ඒ වගේම අපිට bid මදි. අපිට bid 100ක් ගන්න පුළුවන්. එහෙම ගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න මේ එකතු වෙන ලකුණු අපිට පාවිච්චි කරන්න පුළුවන් යම්කිසි membership එකක් ගත්ත කෙනෙකුට විතරයි. membership එකක් ගත්ත කෙනෙකුට විතරයි. free membership එකේ ඉන්න අයට මේ එකතු වෙලා තියෙනවා ලකුණු ටිකක්. free membership එකේ ඉන්න අයටත් ඒවා use කරන්න අවස්ථාව හම්බෙන්නේ membership එකකටවා upgrade වුණොත් විතරයි. ඒ නිසා ඒ දේවලුත් මතක තියාගන්න මේවා කරන්නේ කොහොමද කියලා අපි මෙතන ඉඳලා කරලා බලමු. අපි මුලින්ම බලමු membership එකක් ගන්න කොහොමද කියලා. right. ඔයගොල්ලෝගේ profile picture එක ගාවට mouse එක ගෙනිච්චම මෙන්න මෙතන තියෙනවා membership කියලා තැන. එතනින් යන්න පුළුවන්. එහෙම නැත්නම් browse කියන එකෙන් ගිහිල්ලා මෙතන තියෙනවා membership කියලා option එකක්. එතනින් යන්න පුළුවන්. right. මොකක් හරි option එකකින් වාට membership කියන තැනට යන්න. ඒ ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන membership වර්ග කිහිපයක් තියෙනවා. හරි. ඒ membership වල ඔයා ඉන්නේ දැන් free membership එකේ. ඒක දැන් මෙතන පෙන්නන්නේ නැහැ. ඔයාගේ free membership එකකට ඔයාලට bid දෙන්නේ 6යි. ඉස්සර නම් 8ක් දුන්නා දැන් 6යි දෙන්නේ. එතකොට මේ membership එක කොහොමද? මගේ bid කීයක් ඉතුරු වෙලාද? ඒ වගේ දේවල් බලාගන්නේ කොහොමද කියලාත් මම ඔයගොල්ලන්ට තව පොඩ්ඩකින් කියනවා. ඔන්න දැන් තියෙනවා membership ටික. දැන් මේ membership එක basic membership එක ගත්තම $5ක් විතර 4.95 කියන්නේ 5ක් විතර වගේ කැපෙනවා. ඔයා $5ක membership එකක් ගත්තොත් එහෙම ඒ කියන්නේ ඔයාලට පුළුවන් මේක මේ upgrade කියන option එක click කරාම automatically upgrade වෙනවා ඔයාගේ account එකේ දැනට සල්ලි තියෙනවා. දැන් මෙතන payment balance එකක් පෙන්නනවනේ. එතන balance එකේ ඔයාලට පෙන්නනවා නම් යම්කිසි මුදලක් ඔයා contest එකක් හරි project එකක් හරි win කළා යම්කිසි balance එකක් පෙන්නනවා. ඒකෙන් ඔයාලට ඒක automatically කැපෙනවා. එහෙම නැත්නම් ඔයාලට credit card එක link කරලා තියෙනවා නම් credit card එක automatically කැපෙනවා credit card එකෙන්. ඒ විදිහට ගන්න පුළුවන් මෙතන upgrade කියන එක click කරාම. එතන මේ දෙවෙනි membership එක plus කියන membership එක සාමාන්‍යයෙන් $9ක එහෙම නැත්නම් 9.95ක එහෙම නැත්නම් $10ක membership එක. එතකොට ඒක free කියලා තියෙන්නේ ඇයි? මේ free කියලා තියෙන්නේ අතරම මේක free වෙනවා මාසයක් පුරාවට. මාසයක් පුරාවට free වෙනවා. එයා දෙනවා මේකේ benefits ටිකක්. කියන්නේ first month එක ඒගොල්ලෝ free දෙනවා. second month එකේ ඉඳලා තමයි charge කරන්නේ. ඔයා මේක ඕනනම් click කරලා free membership එක මේ active ඒ කියන්නේ free benefit එක active කරගන්න පුළුවන්. දැන් මේක link කරද්දී තියෙන දෙයක් තමයි මේක click කරොත් මම මේක click කරන්නම්. එතකොට ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම මේකේ credit card එක link කරන්න වාට අවස්ථාව දෙනවා. දැන් මෙතන option එක ගියාම ඔයගොල්ලෝ credit card එක link කරන්න කියලා කියනවා. අනිවාර්යයෙන්ම credit card එක link කරන්නේ නැතුව ඉස්සරහට යන්න බෑ. හැබැයි credit card link කරාම පළවෙනි month එකට කැපෙන්නේ නැහැ. second month එකේ ඉඳලා කැපෙනවා. එතකොට මේකේ මම කොහොමද අපි ආයිත් back එකට යමුකෝ. right. මම මේක යනවා membership වලට. okay. මේකේ දැන් ළමයි මම මගේ credit card එක link කරපු එක මම අයින් කරන්න ඕන. මම මේ membership එක free membership එක ඊළඟ දවසට එන්න ඉස්සෙල්ලා මම close කරන්න පුළුවන්. එහෙම කරන්න පුළුවන්. එහෙම කරනවා නම් ඔයාලට පුළුවන් මෙතන ගිහිල්ලා අපේ profile picture එකෙන් ගිහිල්ලා මෙතන යන settings වලට ගියාම ඒකේ පෙන්නනවා membership කියලා තැන. ඒ membership කියන තැන ඔයා දැනට account එකක් link කරලා credit card එකක් link කරලා
තියෙනවා. මෙතන පෙන්නනවා membership එක කවදද renew වෙන්නේ කියලා. කවදද renew වෙන්නේ කියලා. අන්න ඒ දවසට ඉස්සෙල්ලා ඔයා මේක cancel කරා නම් cancel කරන්න බටන් එක දැන් පෙන්නන්නේ නැහැ අපි link කරලා නැති හින්දා cancel කරා නම් ඔයාලට ඒක card එකෙන් renew වෙන්නේ නැතුව අයින් වෙනවා. අන්න ඒ විදිහට අපිට membership එක ඕන මෙතනින් cancel කරන්න අවස්ථාව තියෙනවා. right අපි බලාගෙන යමු membership එකේ මොනවද තියෙන benefits කියලා. මම right යනවා මේකේ membership වලට බලමු අපි පළවෙනි membership එක මේකේ තියෙනවා $5යි bit 50ක් මාසෙට දෙනවා. මාසෙටම තමයි $50ට bit 50 දෙන්නේ. එතකොට මේක අපි ගත්ත ගමන් අපිට bit 50ක් ඇත්තටම හම්බ වෙනවා. එතකොට මාසෙ ඉවර වුණාම ඊළඟ 50 හම්බ වෙන්නේ නැහැ ළමයි. අන්න ඒක ඔයගොල්ලෝ පැහැදිලි කරගන්න ඕනේ. මේක ඊළඟ 50 හම්බෙන්නේ මෙන්න මෙහෙමයි. දැන් ඔයාගේ bid එකක් දැම්මම ඒ bid එක කාටවත් ගියේ නැත්තම් එහෙම නැත්නම් මේ project එක කවුරුත් win කරේ නැත්තම් ඔයාට මේ bid එක නැවත හම්බ වෙනවා දවස් 6කට පස්සේ. ඒ වගේම ඔයා project එකක් win කරොත් එහෙම ඒ bid එකත් ඔයාට ලැබෙනවා. ඒ විදිහට තමයි bid එක renew වෙන්නේ. ඒ වගේම මේ දැන් ඉතුරු 50 දැන් next month එකේදී 50ක් අපිට හම්බ වෙන්නේ කොහොමද? ඒක ඔයගලන්ට හම්බ වෙන්නේ මෙහෙමයි. මේ මුළු 50 බෙදනවා මාසේ තියෙන time එකෙන්. time එකෙන් බෙදලා අපිට calculate කරලා පෙන්නනවා වෙලාවක්. විනාඩි 30කින්, විනාඩි 60කින්ද, පැයකින්ද, දවසකින්ද. right. හිතන්න දැන් ඔයගලන්ට bit 50න්නේ හම්බෙන්නේ මාසෙටම. එතකොට ඔයාලට දවසකට bit දෙකක් විතර වගේ. දෙකක් හම්බුනොත් මාසෙට bit 60ක්. ඒ කියන්නේ දෙකට වඩා අඩු රේට් එකකින්. ඒ කියන්නේ පැය 18ක වගේ රේට් එකකින්. පැය 18කට වගේ වතාවක් එක bid එක ගානේ හම්බ වෙනවා. ඒක මම නිකන් රෆ්ලි කිව්වේ. හරියට බෙදලා බලන්න ඔයගොල්ලෝ 50 දවසේ මාසේ තියෙන දවස් ගාන 30න් එතකොට ඔයගොල්ලන්ට මේකට යම්කිසි අගයක් එයි. හරිද? එතකොට මේකෙත් එහෙමයි. දැන් මේකේ bit 100ක් හම්බ වෙනවා. එතකොට bit 100 30න් බෙදුවම තමයි දවසකට bit 3ක් විතර වගේ ඔයාට ලැබෙයි. අන්න ඒ විදිහට තමයි මාස ඉවර වෙනකොට bit 100ම ලැබෙනවා. ওই විදිහට තමයි මේක අපිට ගන්න වෙන්නේ. හරි. එතකොට මේකේ skills 50ක් select කරන්න දෙනවා. ඔකට skill 20ක් විතරනේ select කරන්න දුන්නේ. skill 50ක් select කරන්න දෙනවා. හරි. ඊට පස්සේ rewards වලට unlock වෙනවා. මම ඇයි මේ මොකද්ද rewards කියන්නේ කියලා ඊට පස්සේ කියන්නම්. අපිට මේකේ තියෙන features ගන්න පුළුවන්. ඊට පස්සේ unlimited project bookmarks දාන්න පුළුවන්. projects වලට bookmarks දාලා තියාගන්න පුළුවන්. ඒවා අපිට ටක් ගාලා හොයා ගන්න පුළුවන්. ඔය විදිහට custom cover එකක් අපිට මේ freelance එකේ profile එකේ cover එක වෙනස් කරන්න පුළුවන්. අපිට ඒ වගේ තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට highlights කරන්න පුළුවන් contest වලට 3ක් highlights කරන්න පුළුවන් free. ඊට පස්සේ 12ක් ඔයගොල්ලන්ට seal කරන්න පුළුවන් contest. ඊට පස්සේ employer ගේ 5 දෙනෙක්ව අපිට follow up කරන්න පුළුවන්. එයා අපිට නිතර වැඩ දෙන අයගේ follow up කරලා තියන්න පුළුවන්. අන්න ඒ වගේ දේවල් මේකේ කරන්න පුළුවන්. ඉතින් මේ එක membership වල ඔයගොල්ලන්ට යම්කිසි benefits ප්‍රමාණයක් අඩු වැඩි වෙනවා. හරිද? මේකේදී අන්තිම membership එක තියෙන්නේ ඔයගොල්ලෝ ගත්තොත් bid 1500ක් හම්බ වෙනවා. දැන් මම use කරන්නේ මේ bid membership එක $59ක් විතර වගේ ඒකෙදි කැපෙනවා. ඒතර skill 400ක් දෙනවා. ඒකේ ගොඩාක් benefits තියෙනවා. ගොඩක්ම වැදගත් වෙන්නේ මේකේ bids count එක තමයි මාසෙකට හම්බ වෙන්නේ. හරිද? එතකොට ඔයගොල්ලෝ මේක 30න් බෙද බැලුවොත් සාමාන්‍යයෙන් දවසකට එන bid ගන්න ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන්. මේකේ කොච්චර bid ප්‍රමාණයක් දවසට අපිට ලැබෙනවද කියලා. අපි සාමාන්‍යයෙන් bid 100ක් විතර වගේ bid කරනවා. අනිත් projects උත් එනකොට අපිට සාමාන්‍යයෙන් bid 2000ක් විතර වගේ අපිට bid කරන අවස්ථා තියෙනවා මාසෙට. හරි? right. මේකේ ඊළඟට මේ plan එක ගන්න පුළුවන් monthly කැපෙන විදියට. ඒ වගේම අපිට පුළුවන් annually කැපෙන්නේ annual plan එක. එතකොට පොඩි ගානේ අඩුවීමක් වෙනවා. annual plan එක හැබැයි මාසෙට තමයි ගෙවාගෙන යන්නේ. ඒ වගේම අපිට පුළුවන් මේකේ ගාන අඩු වෙන මෙතනදී annual plan එක prepaid option එකක් එක්ක යන්න පුළුවන්. අපිට පුළුවන් prepaid option එකක් අරගෙන annual plan එකට යන්න. එතකොට ගාන චුට්ටක් අඩු වෙනවා. එතකොට අපිට එකපාර ගෙවන්න වෙනවා. හැබැයි මේ annual plan වලට ගියොත් එහෙම ආයමන් membership එක අලුත් වෙන්නේ ඒ අවුරුද්දකට වතාවක්. එතකන් ඔයාලට cancel කරන්න බැරි වෙනවා. monthly plan එකෙන් ගියොත් එහෙම monthly ඔයාලට වෙනස් කර යන්න පුළුවන්. ඒ විදිහට තමයි තියෙන්නේ. එතකොට මාසෙ මැදදී ඔයාලට හිතුනොත් එහෙම දැන් තියෙන membership එක වෙනස් කරන්න එහෙමත් කරන්න පුළුවන්. අලුත් කරන්නත් වැඩි කරන්නත් පුළුවන්, down කරන්නත් පුළුවන්. එහෙම වැඩි කරද්දී නිකන් හරි දැන් අපේ පරණ membership එකට කැපිලානේ තියෙන්නේ කියලා තියෙනවා. එතකොට ඒ ඉතුරු මුදල ඔයාලට නැවත refund වෙලා අලුත් එකට කැපෙනවා. දැන් අපි තුන් මාසෙ මැදදී ඔයා මාසෙ මුලදී membership එකක් ගන්නවා. මාසෙ මැදදී හිතෙනවා අලුත් membership එකකට යන්න. එතකොට ඔයාලට පුළුවන් මාසයක් භාගයක් පාවිච්චි කරන්න. එතකොට අර ගෙවපු ප්‍රමාණයෙන් භාගයක් ඔයාලට refund වෙලා භාගයක් ඒගොල්ලෝ ගන්නවා. ඉතුරු membership එකට ඉතුරු මුදල ගන්නවා. ඔය විදිහට තමයි membership ගැන ඔයගොල්ලන්ට තියෙන්නේ. membership පාවිච්චි කරනවා නම් ගොඩක් පහසුකම් තියෙනවා. bits ප්‍රමාණයක් ඔයගොල්ලන්ට ලැබෙනවා. හොඳ profile එකක් හදලා
membership එකක් අරගෙන වැඩ කරනවා නම් මාසයක් දෙකක් හරි කමන්න එහෙම try කරලා බලන්න. දැන් මේ වගේ ඩොලර් 100ක වගේ මේ ඩොලර් 10ක වගේ membership එකක් ගත්තොත් ඔයාලට ලොකු benefit එකක් තියෙනවා වැඩ කරගෙන යන්න. පළවෙනි මාසෙත් free දෙන හින්දා ඒකෙත් වාසියක් තියෙනවා. ඉතින් පුළුවන් තරම් try කරන්න freelance එකකින්ම හම්බ කරපු සල්ලි වලින්ම membership ගන්න. හරි? ඒක තමයි දෙන්න පුළුවන් හොඳම උපදේශ. ඊළඟට අපි බලමු මේ bid ගැන තවත් තොරතුරු ටිකක් අපිට ලබා දීලා තියෙන NA option ටික කොහෙද තියෙන්නේ කියලා. මම මේක යනවා මෙතන අපේ profile picture එක උඩ ගිහිල්ලා මේක යනවා account analytics කියලා option එකක් තියෙනවා. එතනට යන්න. එතනට ගියාම හරිය ලස්සන option ටිකක් පෙන්වනවා. ඒකේ පෙන්නනවා මුලින්ම මෙන්න මෙතන ඔයා කොච්චර ප්‍රමාණයක් earn කරලා තියෙනවද මේ site එක හරහා කියන එක. ඒ වගේම monthly කොහොමද earn කරන්න තියෙන්නේ මේක graph එකක් වගේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන පෙන්නනවා කොච්චර bid ප්‍රමාණයක් ඔයාලට ඉතුරු වෙලා තියෙනවද කියලා. දැන් ඔයාලට සාමාන්‍ය free membership එකකින් ඉන්න හින්දා මේ ඔයගොල්ලන්ට account එකක් මම උගන්වන්න ඕන හින්දා හදපු temporary account එකක් තියෙන්නේ. ඉතින් ඒකෙදි අපි free membership එකක් තමයි හැදුවේ. ඔයගොල්ලෝ settings මුලින් ඉඳලා බැලුවනම් එතන bid 6යි තියෙන්නේ. අපි ඒක bid කරලා නැහැ. එතකොට මේකේ මෙන්න මෙතන තියෙන account මේ conversation option එක bid conversation කියලා option එක. එතනදී ඔයාලට පෙන්නනවා ඔයා මෙන්න මේ month එකේ කොච්චර bid කරලා තියෙනවද. ඒ bid වලින් කොච්චර ප්‍රමාණයක් award කරලා තියෙනවද පිටායට. bid කර ප්‍රමාණය පෙන්නනවා bid award කරු ප්‍රමාණය පෙන්නනවා. ඒ වගේම ඒකෙදි ඔයාට කොච්චර ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවද කියලා පෙන්නනවා. ඒ වගේ සෑහෙන information ටිකක් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ලොකු විස්තරයක්. ඒ වගේම ඔයාලට bid එකේ අපි ඊළඟ bid එක දැන් මගේ bid 6 ඉවරයි. මට ඊළඟට bid එකක් ලැබෙන්නේ පැය කීයකින්ද දවස් කීයකින්ද කියලා බලා ගන්න ඕන නම් ඔයා dashboard එකට යන්න. dashboard එකට වඩ පුළුවන් freelancer logo එක උඩ click කරාම යනවනේ අපේ home page එකට. එතනින් ඔයාලට බලා ගන්න පුළුවන් කොච්චර bid ප්‍රමාණයක් තව ඊළඟට bid එක හම්බෙන්නේ කී වෙනින්දට නැත්නම් පැය කීයකින්ද කියලා බලා ගන්න පුළුවන්. මෙතන දැන් ඔයාගේ මොකුත් active නැති හින්දා පෙන්වන්නේ නැහැ. right එතනින් ඔයාට time එක calculate වෙලා පෙන්වනවා. පොඩි timer එකක් මෙතන display වෙනවා. ඔයා bid කරන්න පටන් ගත්තට පස්සේ. ඒ වගේම ළමයි ඔයගොල්ලන්ට මේ අපේ bid analytics කියන option එක එහා පැත්තේ තියෙනවා marketplace කියලා පොඩි option එකක්. ඒකේ තියෙන option ඔයාලට පෙන්වන්නේ නැහැ. ඒකට හේතුව ඔයාලා membership එකක් ගන්න ඕනේ. මේගොල්ලෝ කියලා තියෙන membership එකකින් එහාට ගියොත් විතරයි ඔයාලට මේකේ තියෙන details පෙන්වන්නේ. මෙතනදී පුළුවන් අපේ account එක කී දෙනෙක් බලලා තියෙනවද? අපේ account එකේ bid කොහොමද count එක යන්නේ? අපේ මේ කොහොමද අපේ account එක කී දෙනෙක් ඇවිල්ලා තියෙනවද? ඒ ඔක්කොම දේවල් analyze කරන්න පුළුවන් option ටිකක් තමයි මෙතන පෙන්වන්නේ. ඒක ඔයගොල්ලන්ට active වෙලා නැහැ. ඒ වගේම මෙන්න මෙතනින් පුළුවන් අපිට මෙතන bid insight කියලා option එකක් තියෙනවා. මෙතනින් ගියාම අපිට පුළුවන් bid අපේ bid බලපු ප්‍රමාණය, අපේ එක chat කරපු ප්‍රමාණය, අනිත් අයගේ price එක අපි සංසන්දනය කරන්න පුළුවන් දේවල් ටිකක් දීලා තිනවා. ඒ option එකත් ඔයගොල්ලන්ට free membership එකේදී active වෙන්නේ නැහැ කියන එක මතක තියාගන්න. හරි නැත්නම් ඔයගොල්ලෝ ආයේ මේවා active වෙන්නේ නැති ඇයි කියලා ඒකින්දයි ඒක කිව්වේ. ඊළඟට අපි කතා කරමු ළමයි මේ reward system එක ගැන. rewards අපිට මේ ලැබෙන ලකුණු වලින් අපි මොනවද කරන්නේ? අපි කලින් සඳහන් කරපු විදිහට මේක බලන්නයි හදන්නේ. ඔයගොල්ලෝ profile එකට එන්න. මෙතන profile picture උඩ click කරලා view profile කියන තැනට ඉස්සලාම එන්න. ඒ වගේම එතකොට මේ වගේ තැනකට එනවනේ. දැන් මේ මගේ account එක හරහා තමයි ඔයගොල්ලන්ට මම පෙන්නන්නේ. ඒකේ තියෙනවා ප්‍රධාන menu එකක් තියෙනවා. ඒ ප්‍රධාන menu එකට යටින් තියෙනවා තව sub menu එකක්. ඒකේ තියෙනවා my rewards කියලා තැනක්. එතන click කරන්න. එතනදී ඔයාලට පෙන්නනවා ඔයාගේ gold coins වලට කොච්චර තියෙනවද? දැන් මේ අපේ gold coins ගොඩක් තිබ්බා. අපි ඒවා එක එක දේවල් වලට වියදම් කරලා තියෙනවා. ඒ වගේම green coins කොච්චර තියෙනවද කියලා පහලින් ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මම මේකේ යටට ගියාම අපිට පෙන්නනවා green coins 351000ක් තියෙනවා. ඒ නිසා මම world ranking එකේ 100ට ඉන්නේ දැන්ට. එතකොට මේකේ අපි මෙතන ගිහලා බැලුවොත් එහෙම පංකෝටි 64 ලක්ෂයක් විතර වගේ ඉන්නවා මේකේ members ලා. ඒකෙන් 100 ඇතුලේ ඉන්නවා. අනේ ඒ වගේ තමයි මෙතන green coins වලින් පෙන්නනවා මේකේ අපි කී වෙනටද ඉන්නේ කියන එක. අපිට green coins ඇදුනේ කොහොමද කියලාත් මෙතන පෙන්නනවා. එක එක මේ අන්තිම status ටික. ඒ වගේම මෙතන total green coins ප්‍රමාණය පෙන්නනවා. හරි green coins ප්‍රමාණය මෙතනින් බලා ගන්න පුළුවන්. gold coins ප්‍රමාණය මෙතනින් බලා ගන්න පුළුවන්. එතකොට green coins වලින් තමයි rank එක හැදෙන්නේ. gold coins වලින් තමයි අපි දෙයක් මිලදී ගන්න. කොහොමද අපි දෙයක් මිලදී ගන්න? ඒකත් ඔයගොල්ලෝ මෙතන දැනගන්න ඕනේ. මේකේ තියෙනවා credit shop කියලා තැනක්. මේ credit shop කියන තැනට යන්න. මේ credit shop වල තියෙනවා අපිට කැමති දෙයක් මිලදී ගන්න පුළුවන්. අපිට පුළුවන් මෙතන bid එකක් highlight කරන්න ඕන නම් අපිට gold coins 110ක් අපිට වියදම් කරන්න පුළුවන්. ඒකෝන තව දෙයක් තමයි gold coins green coin හම්බෙන්නේ කොහොමද? මේවා හම්බෙන්නේ ළමයි අපි කරන ක්‍රියාකාරකම. අපිට ප්‍රොජෙක්ට් එකක් කරොත් අපිට එනවා ලකුණු ටිකක් දෙවර්ගෙම එනවා. ඊට පස්සේ අපි රිවිව් එකක් ආවම අපිට ලකුණු හම්බ වෙනවා. අපි ප්‍රොජෙක්ට් එක වින් කරාම ලකුණු හම්බ වෙනවා. පේමන්ට් එකක් ආවම හම්බ වෙනවා. ඒ හැම දෙයකින්ම අපිට ලකුණු හම්බ වෙනවා. මේක එකතු වෙලා තමයි මෙතන හැදෙන්නේ. ඊට පස්සේ ඔයාලා එක්සෑම් එකක් කරන්න ඕන නම් ඔයාලට ඩොලර් 5ක් සාමාන්‍යයෙන් කැපෙනවනේ. එහෙම නැතුව මෙතනින් පුළුවන් gold coins 1000ක් ගෙවලා ඔයාලට එක්සෑම් එක කරන්න. දැන් ඔයගොල්ලෝ කොහොමද දෙයක් මිලදී ගන්නේ? right මම මෙහෙම කරන්න. මට ඕනේ bid ටිකක් ගන්න. මම ගන්නවා bid
200ක පැක් එකක්. හිතමු වගේ බිඩ් ඉවරයි කියලා. ඔයා membership එකක් ගත්ත කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේකේ gold coins ටික use කරන්න. මතක තියාගන්න membership එකක් ගත්තේ නැත්නම් ඒ කියන්නේ free membership එකේදී මේ coins ඔයාලට පෙන්නුවට ඒවා use කරන්න බෑ. ඔන්න මම දැන් membership එකක් තියෙන කෙනෙක් ඉන්න මම මේකේ 2000ක් විතර වියදම් කරලා gold coins 2000ක් විතර වියදම් කරලා bid 200ක පැක් එකක් ගන්නවා. මම buy කරනවා yes කරන්න. ඊට පස්සේ ඔයා එන්න පොඩක් උඩට ආවට පස්සේ මෙතන තියෙනවා rewards කියලා තැන. දැන් මේක active වෙන්නේ කොහොමද කියන එකයි බලන්න ඕනේ. rewards කියන තැනට යන්න. rewards කියන තැනට ගියාම ඔයා මේ දක්වා earn කරලා තියෙන rewards එක badges අපිට දෙනවා projects win කරද්දී එහෙම එක badges දෙනවා. ඒ ටික ඔයාලට පෙන්නනවා. මෙතනින් ඔයා මෙන්න මේ අපි දැන් ගත්ත එක තියෙනවා මෙතන ක්ලික් කරන්න. ක්ලික් කරාම තමයි මෙතන active කරන්න පෙන්නන්නේ. ක්ලික් කරාම active කරන්න පෙන්නනවා. මේක active කරන්න. එතකොට ඔයාලට bid 200ක් දැන් මට add වෙනවා. ඒ වගේම මගේ ලකුණු ගාන දැන් 2000කින් 2100කින් අඩු වෙලා තියෙනවා. ඔන්න විදිහට පුළුවන් ෆ්‍රීලාන්ස් එකේ තියෙන මාක්ස් අපිට යූස් කරන්න මේකේ එක දේවල් වලට. ඉතින් මේකේ තියෙන ක්‍රෙඩිට් ෂොප් එක සම්බන්ධව තියෙන ඊට පස්සේ බැජස් අපි උපයපු සියලු බැජස් ප්‍රමාණය මෙතන බලන්න පුළුවන්. උපයන්න තියෙන බැජස් ප්‍රමාණය. ඒතකොට මේවල අපේ accounts උඩට එනවා මේ හැම දෙයක්ම කරද්දි. ඒතකොට ඒක තමයි මේ reward system එකෙන් වෙන්නේ. ඒතකොට මතක තියාගන්න reward system එකේදී gold coins green coins කියලා වර්ග දෙකක් තියෙනවා. ඒකෙදි gold coins වලින් අපිට පුළුවන් දේවල් මිලදී ගන්න. මේ මිලදී ගන්න දේවල් තියෙන්නේ මෙතන credit shop එකේ. ඒ වගේම මේ active කරන්නේ rewards වලින්. ඒ වගේම අපිට පුළුවන් overview එකෙන් බලන්න අපි කී වෙනියට දින්නේ කියලා. ඒක අපිට පුළුවන් මෙන්න මෙතන green coins වලින් ගන්න. ඉතින් මේ දේවලුත් පාවිච්චි කරන්න. හරි. මේ දේවල් හොඳට පාවිච්චි කරන්න. එතකොට ඔයගොල්ලන්ට ගොඩක් benefits දෙයි. මේවා කවුරුත් කියලා දෙන්නෙත් නැහැ. ඉතින් ආරක්ෂිතව පාවිච්චි කරලා ඉදිරියට යන්න. ළමයි අපි දැන් freelancer සම්බන්ධව video clips 8ක් කරලා තියෙනවා මේකත් එක්ක. තව දෙකක් අපිට කරන්න තියෙනවා. ඒ දෙක කරාම ෆ්‍රීලාන්ස් එක සම්පූර්ණ වෙනවා. අපි ෆ්‍රීලාන්ස් එකේ තියෙන terms and conditions සහ payment withdraw ගැන තමයි ඊළඟට කතා කරන්න තියෙන එපිසෝඩ් දෙකකින්. ඒ ටික කරාම ෆ්‍රීලාන්ස් එක සම්බන්ධව සියලු දේවල් කම්ප්ලීට් වෙනවා. ඉතින් මේ YouTube channel එකෙන් ඔයගොල්ලන්ට මේකේ කලින් ඒවා බලලා නැත්තම් බලන්න පුළුවන්. ඔයගොල්ලන්ට සාමාන්‍ය graphics සම්බන්ධ knowledge එකක් ගන්න දේවලුත් මම කරලා තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට Shutterstock සම්බන්ධව කරලා තියෙනවා. Paynee සම්බන්ධව කරලා තියෙනවා. ඒතර YouTube එක Design.lk කියන YouTube channel එකෙන් ගිහිල්ලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ Design.lk website එකට එන්න. Design.lk website එකට ආවම ඒ website එකේ තියෙනවා ළමයි පස්වෙනි course එක. මේ free කියන course එක හරහා ගිහිල්ලත් ඔයගොල්ලන්ට ගිහිල්ලා අපි click කරලා බැලුවොත් එහෙම මේ course එකේ තියෙන ඔක්කොම lessons ටික දාලා ඔයගොල්ලන්ට දැන් අපි තුමු ඔයගොල්ලන්ට බලන්න බැරි වුණා කියලා freelance සම්බන්ධ අනිත් ටික ඔයගොල්ලෝ මෙතනින් බලා ගන්න පුළුවන්. free විදියට තියෙන free register වෙලා මේකෙන් Design.lk channel එකෙන් බලන්නත් පුළුවන් හැකියාව තියෙනවා. හැමදේම පිළිවෙලට දාලා තිනවා. ඔයගොල්ලන්ට බලාගෙන යන්න පුළුවන්. right. එතකොට Paynee දාලා තිනවා. ඒ වගේම freelancer දාලා තිනවා. Shutterstock දාලා තිනවා. අනිත් දේවලුත් අපි ඉදිරියේදී දාගෙන යනවා. ඒතර graphic දන්න කෙනෙක් ඉන්නවා නම් සමහර programming දන්න කෙනෙක් ඉන්නවා නම් ඔයගොල්ලෝ මේ ටික බැලුවත් ඇති අන්තර්ජාලයෙන් හරහා මුදල් උපයන්න පුළුවන්. ඔයගොල්ලන්ට කිසි දැනුමක් නැති කෙනෙක් ඉන්නවා නම් ඔයගොල්ලන්ට පුළුවන් අනිවාර්යයෙන්ම මේකේ තියෙනවා අපේ course ටික ඒ ටික පිළිවෙලට කරන්න මම ඔයගොල්ලන්ට මේ පාඨමාලා හදාරන්න උදව් කරනවා ලෙක්චර් කෙනෙක් විදියට. ඒතර Photoshop, Illustrator, InDesign සහ මේ Principle of Graphic Design මෙන්න මේ පාඨමාලා 4 ඔයගොල්ලෝ පොඩි මුදලක් ගෙවලා ගත්තොත් ඔයගොල්ලන්ට ලොකු benefit එකක් යන්න පුළුවන්. ඒ ගැනත් මේ තියෙන numbers වලට කතා කරලා විස්තර ලබා ගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී අපි නැවත හමු වෙමු. පරිස්සමින් ඉන්න. බුදුසරණයි හැමෝටම.